වැඩිපුර රෝම වැවෙන එක ගැහණු පාර්ශවයට අද තියෙන ලොකු ප්‍රශ්නයක්. අද මම කතා කරන්න යන්නේ වැඩිපුර රෝම වැවෙන එක කොහොමද අපේ ශරීරයෙන් සිද්ධ වෙන්නේ සහ ඒකට මොනවාද අපිට කරන්න පුළුවන් ප්‍රතිකර්ම කියන එක ගැන. ප්‍රධාන ඩිසීස් එකක් තමයි කුෂින් සින්ඩ්‍රෝම් කියලා කියන්නේ. කුෂින් සින්ඩ්‍රෝම් කියන තත්ත්වය ඇති වෙද්දී විශේෂයෙන්ම රැවුල ආශ්‍රිත ප්‍රදේශයේ සහ මේ නිකට ප්‍රදේශයේ රෝමවල වැඩිපුර වර්ධනයක් පෙන්වුම් කරන්න පුළුවන්. තවත් කන්ඩිෂන් එකක් තමයි අපේ ජෙනටික් ලෙවල්ස් ගත්තොත් අම්මට නංගිට මේ වගේ වැඩිපුර රෝම වර්ධනයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ ජීන්ස් වලින් එන්න පුළුවන්. කිසිම හේතුවක් නැතුවත් මේ තත්ත්වය ඇතිවෙන්න පුළුවන්. ඒකට අපි කියනවා ඉඩියෝපැතික් හර්ටුසිසම් කියලා. ඒ තත්ත්වය තියෙද්දී අපේ වැඩිපුර රෝම වර්ධනයක් දැකගන්න පුළුවන්කම තියෙනවා. ට්‍රීට්මන්ට් එකෙන් තියෙන ලොකුම ඇඩ්වාන්ටේජ් එක තමයි ඒරියා එකට එන ඩාර්ක්නස් එක අඩු කරලා ඒ ඒරියා එක එන්හාන්ස් කරන්න මේ ලේසර් හැර රිමූවල් ට්‍රීට්මන්ට් එක උදව් කරනවා.